ඉතින් ඔය රට යන බලාපොරොත්තු ඉන්න කෙනෙක් පාස්පෝර්ට් එක හදාගන්න බලාපොරොත්තු ඉන්න කෙනෙක්. ඉතින් ඔයා දන්නවා රටේ මේ විදිහේ තියෙන තත්ත්වෙත් එක්ක ගොඩක් දෙනෙක් මේ රට යන්න පෙළඹිලා තියෙන. ඒතර මම හිතන්නේ මාසෙට ලක්ෂ ගාණක් පිරිසක් මේ විදිහ රට අතහැරලා යනවා. ඉතින් හේතු සාධක මොන වුණත් මම මේ වීඩියෝ එකෙන් ඔයාලා දෙනවා කරන්න යන්නේ කොහොමද පාස්පෝර්ට් එක ඔන්ලයින් කරගන්න කියලා. ඔයා දන්නවා පාස්පෝර්ට් එක හදන්න ගියාම ගොඩක් කට්ටිය දවස් ගණන් සති ගණන් සමහර විට පොලිමේ ඉන්නවා. ඉතින් ඒක අවම කරගන්න පුළුවන් විදිහට ඔන්ලයින් සිස්ටම් එකක් කියලා හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මේකෙදි ඔයාට අවශ්‍ය ડોකියුමන්ට්ස් ඔන්ලයින් සෙල්ෆ් සබ්මිට් කරලා අපොයින්ට්මන්ට් එකක් අරගෙන යන්න පුළුවන්. ඉතින් මෙහෙම ගියාට පස්සේ ඔයාට ගොඩක් ලේසි වාගේ පාස්පෝර්ට් බුකින් එක කරගන්න. මොකද එතකොට කිව්වේ ගොඩක් අඩුයි. ඔයාට වෙන ටයිම් ස්ලොට් එකක් හම්බ වෙනවා. ඔයාට වෙනම ඩේට් එකක් හම්බ වෙනවා. ඉතින් මේ වෙලාවේ වෙන පිරිස ගොඩක් අඩුයි. ඔයා මේක කලින් බුක් කරගෙන යන්නේ නිසා ඒ වගේම ආදාර ડોකියුමන්ට්ස් ඔයා පින් කරගෙන යන්නේ කලින් සබ්මිට් කරලා. ඉතින් පාස්පෝර්ට් එක ගන්න ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් ගද්දි ඔයාට මුලින්ම කරන්න තියෙන දේ තමයි රෙකග්නිෂන් එක තියෙන. ඒ කියන්නේ පිළිගනිපු ස්ටුඩියෝ එකට යන්න ගිහිල්ලා එයාලට කියන්න මේ පාස්පෝර්ට් එකට ෆොටෝ එක ගන්න අවශ්‍යයි කියලා. ඉතින් එයාලා එතකොට දන්නවා ඔයාගේ ෆොටෝ එක අරගෙන එයාලා ආගමන විගමනයකට අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයාට ඊට පස්සේ රිසිප්ට් එකක් හම්බෙයි. ඒකේ තියෙනවා රෙෆරන්ස් නම්බර් එක. ඉතින් රෙෆරන්ස් නම්බර් එක සහ ඔයාගේ මේ ෆොටෝ එක වැලිඩ් පීරියඩ් එක මම හිතන මාස 3ක් වගේ කාලයක් වැලිඩ්. ඉතින් මෙන්න මේකේ තියෙන රෙෆරන්ස් නම්බරේ තමයි ඔයාලට වැදගත් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් Google එකේ ගිහින් සර්ච් කරන්න passport appointment කියලා. ඉතින් Google එකේ සර්ච් කරලා පස්සේ ඔයාලා බලන්න පුළුවන් immigration.gov.lk කියන වෙබ්සයිට් එක. එතන තියෙනවා make the appointments කියලා. ඔයා යන එතනට තමයි යන්න ඕනේ. right ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් online visit visa extension ඒ වගේම appointment for passport services කියලා. ඉතින් මෙතනින් ඔයා යන්න මේ appointment for passport services කියන සර්විස් එකට ටැප් එකට. හරි. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් application type එක කියලා. ඔයා මතක තියාගන්න මෙතන මේ star mark එකේ තියෙන බාස් අනිවාර්යෙන්ම fill කරන්න ඕනේ. මෙතන තියෙන application type එක කියලා මුලින්ම අහන්නේ one day service සහ normal service කියලා දෙකක් තියෙනවා. ඉතින් ඔයාට මම හිතනවා one day service එකෙන් ගන්නවා නම් දැන් රුපියල් 15000ක් වගේ මුදලක් යනවා. හැබැයි normal service එකේ එච්චර ගාණක් යන රුපියල් 3500 400ක් වගේ 4000ක් වගේ මුදලක් යන්නේ. ඉතින් ඔයාට මෙතනින් කැමති එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් normal one day service එකේදී ඔයාට ඉදාම passport එක අරන් ඉන්න පුළුවන්. හැබැයි normal service එකේ ඉදාම passport එක ගන්න බෑ. ටික දවසක් යනවා. හැබැයි ඒත් ඔයාට passport එක ගන්න පුළුවන්. ඉතින් මෙතන මම one day service කියන සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙතන තියෙන preferred location. ඔයා විසිට් කරන ලොකේෂන් එක මාක් කරන්න පුළුවන්. මෙතන තියෙනවා ස්ථාන පහක්. හෙඩ් ඔෆිස් එක බත්තර මුල්ල. ඒතර මාතර තියෙන බ්‍රාන්ච් එකක්. කැන්ඩි තියෙනවා. වවුනියා බ්‍රාන්ච් එකක් තියෙයි. කුරුණෑගල බ්‍රාන්ච් එකක් තියෙයි. ඔයාට ළඟම බ්‍රාන්ච් එක මෙතන සිලෙක්ට් කරන්න පුළුවන්. මම මෙතනින් මාතර බ්‍රාන්ච් එකනේ සිලෙක්ට් කරනවා. right ඊට පස්සේ තියෙනවා photo acknowledgement number. මේක තමයි මම කලින් කිව්වා. ස්ටුඩියෝ එකට ගිහිල්ලා ගන්න ෆොටෝ එකේ එයා දෙන රිසිප්ට් එකේ තියෙනවා මේ රෙෆරන්ස් නම්බර් එක කියලා. අන්න ඒක තමයි මෙතන ඔයා ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ applicant name. ඉතින් ඔයාගේ නමට නම් passport එක දාන්න. ඔයා නම් apply කරන්නේ ඔයාගේ name එක මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ date of birth මෙතනින් select කරන්න. format එක දීලා තිනවා day month year. ඉතින් මුලින්ම ඔයාගේ උපන් දවස ඊට පස්සේ month එක සහ year කියන විදිහට මේක ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාගේ NIC number එක ID number එක දාන්න. mobile number මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ ඔයාගේ appointment date එක. ඔයා කවද්ද විසිට් කරන්න කියන එක දෙය ගැන. ඉතින් මෙතන ඔයා appointment එක දාන්න දවස් select කරන්න පුළුවන්. මම මෙතන නිකන් 20 select කරන්න. එකක් එනවා applicant count exceeded please select another day. ඉතින් එදාට નિયમિત appointment ගන්න fill වෙලා ඉවරයි application ලා. ඉතින් මට වෙන දවසක් ගන්න වෙනවා. ඉතින් අනිවාර්යෙන් ඊට කලින් දවසක් බෑ. ඊට පස්සේ දවසක් තමයි ඔයාලට ගන්න පුළුවන් ඉන්නේ. මම නොවැම්බර් 29ට select කරනවා. එතකොට ඒත් තෙර message එක එනවා. right ඒ කියන මට නොවැම්බර් උත් බෑ. මම දෙසැම්බර් 6 වගේ select කරලා බලනවා. ඒත් බෑ. දෙසැම්බර් 9 right ඒත් බෑ. ඊට හැම මෙතන select කරන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ මම මෙතනින් වෙන ඔප්ෂන් එකට යන්න වෙනවා. මම මෙතන normal service එක මාතර දාලා බලන්න. right එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම මෙතනින් දෙසැම්බර් 30 බලමු. දෙසැම්බර් උත් පුළුවන්. මම ඊට වඩා ළඟ ඩේට් එකට යන්නම්. නොවැම්බර් 30 ඒත් පුළුවන්. නොවැම්බර් 10 වගේ try කරන්න. ඒත් පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් select කර කර බලන්න පුළුවන්. මම ඔක්තෝබර් 31 කට දාලා බලන්න. right ඒත් පුළුවන්. ඒ කියන්නේ මේ මාසෙ 30 වුණත් පුළුවන්. මම මේ normal service එක ගන්නවා. one day service එක තමයි කියන්නේ ගොඩක් කට්ටිය register වෙන්නේ. ඒකයි මේක fill වෙලා තියෙන්නේ.
සහ ඔයා සිලෙක්ට් කරන බ්‍රාන්ච් එක අනුව මේක වෙනස් වෙන්න පුළුවන්. right ඊට පස්සේ ඔයා date එක සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන morning sessions කියලා තියෙනවා 8 9 10 11 12 කියලා. ඉතින් මෙතනින් ඔයාලට session එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. right ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන available time slots ඉතින් විනාඩි 15 15 time slots තියෙනවා. මම බලන්නම් 8යි කාලයක right ඒක පුළුවන්. ඉතින් සමහර වෙලාවට ඔයාලට මේක සිලෙක්ට් කරන්න දෙන එක නැහැ. මේ වෙලාවට ඔයා time slot එක මාරු කරලා බලන්න. එහෙම නැත්නම් date එක මාරු කරලා බලන්න. right ඊට පස්සේ මෙතන important කියලා තියෙනවා නියමිත වේලාවට ප්‍රථම හෝ පසුව පැමිණ අයදුම්කරුවන් ඇතුළත් කර නොගන්නා බවට කියලා. ඒ වගේම ඔබ පැමිණීමට ප්‍රථම ගමන් බලපත්‍ර අයදුම්ඵලයේ උපදෙස් හොඳින් කියවා අවශ්‍ය සියලුම ලිපි ලේඛන රැගෙන පැමිණීමෙන් කාරුණිකව දන්වා සිටිමි. ඉතින් ඔයා අපොයින්ට්මන්ට් එක බුක් කරලා ඔන්ලයින් යනකොට අනිවාර්යෙන්ම අදාළ ලියකියවිලි සේරම අරගෙන යන්න කියලා තියෙනවා. ඉතින් වැඩි විස්තර සඳහා ඔයාලට මෙතන ඉන්ක්වයරිස් කියලා තියෙනවා ෆෝන් නම්බර්ස් දෙකක්. ඉතින් මෙන්න මේ දෙක කතා කරා නම් වැඩිදුර විස්තර ගන්න පුළුවන්. ඒ වගේම දැන් ඔයා මෙතන ෆෝම් එක හරියට ෆිල් කරලා ඉවර නම් මෙතනින් ඔයාලට මේ ටික් එක දාන්න වෙනවා I have read and agree to the instructions කියලා. ඊට පස්සේ ඔයාලට නම් ඔයාලට මෙතන රීසෙට් කරන්න පුළුවන් ෆෝම් එක. ඒ වුණත් ඔයාලට අයිත් ෆිල් කරන්න පුළුවන් වැරදිලා තියෙනවා නම්. එහෙම නැත්නම් මෙතනින් කන්ටිනියු කරන්න පුළුවන්. ඉතින් confirm කරන්න පුළුවන්. මෙතන confirm කරාට පස්සේ ඔයාලට මෙන්න මේක application එක fill වෙලා ඔයාලට appointment letter එකක් online ගන්න පුළුවන්. ඉතින් මම මේක දැන් submit කරන්න නැහැ නේද මම ඔයාලට පෙන්නන්න fake details දීලා තියෙන්නේ. ඉතින් මේක මෙතනම download මේ confirm button එකම download button එක වෙනවා. ඉතින් ඔයාලට එතනින් පුළුවන් download කරගෙන ඒ receipt එක print කරගන්න. ඒකේ තියෙනවා ඔයාගේ මේ time slot එකයි date එකයි. ඉතින් මේක කරගත්තට පස්සේ ඔයාලට තව පුංචි වැඩක් තියෙනවා. මේ site එකේම immigration.gov.lk site එකේම downloads කියලා tab එකක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා applications කියලා. ඔයාන්න ඒකට යන්න. ඉතින් මෙතන තියෙනවා online fill and printable travel document කියලා K35A. මෙන්න මේක PDF file එකක් තියෙනවා. මේක download කරගන්න. ඔයාලට කැමති නම් මේක එතනට ගිහිල්ලත් fill කරගන්න පුළුවන් print එක. හැබැයි ඔයාලට ලීසි මේක ඔයා ගෙදරදිම download කරගෙන fill කරගෙන print එකක් අරන් ගියා නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. right මේක ඔයාලට edit කරන්න පුළුවන් PDF එක. බලන්න මෙතන type of service එක මම normal දැම්මොත් මේක අතරේ වැටෙනවා. one day දැම්මොත් අතරේ වැටෙනවා. එතකොට type of travel document all countries the middle east මෙන්න මේ වගේ select කරන්න පුළුවන්. මේ හැම එකම ඔයාලට type කරන්න පුළුවන්. ඒ නිසා ඔයාලට කිසි ප්‍රශ්නයක් වෙනවා ඔයාලට පේන ඇති. මම type කරද්දි මේ surname එහෙම type වෙනවා. ඉතින් මේක fill කරගන්න පුදයක් නැහැ. මේකේ තියෙන guides කියවන්න. කියවලා මේක fill කරගෙන යන තරමට ඔයාලට lazy නැහැ. එහෙම නැත්නම් ඔයාලට එදාට ගිහිල්ලා එතනින් හරි මේක fill කරගන්න පුළුවන් pages දෙක document එකක්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මේ documents ටිකයි අදාළ අවශ්‍ය documents ටිකයි අරගෙන online book කරගන්න time session එකේ ගියා නම් කිසිම කාර්යයක් නැතුව තදබදයක් නැතුව කෝලිං වලින් නැතුව passport එක අරගෙන ඉන්න හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා. අනිවාර්යයෙන්ම වීඩියෝ like එකක් දාන්න, channel එක subscribe කරන්න. ඔයාලට මේක මොන ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න. ඔයාලා හැමෝටම reply කරනවා. එහෙනම් තවත් අලුත් වීඩියෝ අරගෙන ඉතුරු අදට මේ වීඩියෝ එක නවත්තනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.